මේරටේ සුවහස කාන්තාවන් පවුලේ ආදායම් උපයන්නන් බවට නිර්මාණය කරන්න අපි දෙවන්ත වැඩසටහනක් දියත් කරමු. ඒ ආදායම ශක්තිමත් ආදායමක් කරන්නට නම් අනිවාර්යෙන්ම කාන්තාව නිපදවන ඒ නිෂ්පාදන දේවල් වෙළඳ පොලේ හොඳ විලකට විකිණෙන්නට ඕන. වෙළඳ පොළ රැකවරණයක් ඒ කාන්තාවට ලැබෙන්නට ඕන. ඒ එසේ කරන්නට නම් ආදායම් උත්පාදන විවිධාංගීකරණයක් අපි ක්‍රියාත්මක කරන්නට ඕන. මේ රටේ ඉහළම තනතුරට ඔබලා මාව තෝරා ගන්නකොට මම ඔබලාට පොරොන්දු වෙනවා මේ රටේ 51%ක් වූ මහා කාන්තා පරපුර මේ රටේ ආදායම් උපයන ලක්ෂපතියන් කෝටිපතියන් බවට පත් කරලා උසස් ජීවන මට්ටමකින් යුත් ජන ජීවිතයක් නිර්මාණය කරන්නට මේ සජිත් ප්‍රේමදාස කටයුතු කරනවා කියන එක මම මේ අවස්ථාවේ පැහැදිලිව පොරොන්දු වෙනවා.